ඔන්න ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ Binance app එකට login වෙන විදිය ගැන. ඉතින් 2024 ගත්තට පස්සේ Binance app එකට login වෙන විදිය ඔයාලා දන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට පුළුවන් Binance app එකට සාර්ථකව login වෙන්න. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇතිනේ මේ Binance app එක කියන්නේ මොකද්ද? මේ Binance හරහා මොකද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මම කෙටියෙන් කියන්නම් මේ Binance app එක කියලා කියන්නේ ඔයාලට පුළුවන් මේ Binance app එකේ trading කරලා එහෙම නැත්නම් live video බලලා එහෙම නැත්නම් වචන පුරවල වගේ මෙන්න මේ වගේ පොඩි පොඩි ක්‍රීඩා කරලා ඔයාලට පුළුවන් මේ හරහා money earn කරන්න. ඉතින් මේ Binance එක හරහා money earn කරන විදි දෙකක් මම මගේ වීඩියෝස් වලින් අරන් අවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට එතනදී ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නේ නැතුවම පුළුවන් money earn කරන්න. ඉතින් මේ වීඩියෝ දෙකත් මම පහළ description එකේ වගේම comment box එකේ පළවෙනි comment එකේ pin කරලා තියන්නම් ඒ ඔයාලා වෙනුවෙන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක තවමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. ඉතින් පහළ තියෙන notification all bell icon එක click කරලා තියාගත්තම ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝ එකක් දැම්ම සනින් බලා ගන්න. එහෙනම් වීඩියෝ එක හොඳ නම් දැම්මම like button එකට පයින් ගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ Binance app එකේ තියෙන login interface එකට. ඉතින් අපි කතා කරන්නේ මෙතනදී login ගැනනේ. ඒ කියන්නේ ඔයාලා sign up වෙනවා නම් මෙතනදී ඔයාලා වෙනම process එකක් මෙතන තියෙනවා. ඒ කියන්නේ ඔයාලා මුලින්ම මේ app එක use කරන්න හදන කෙනෙක් නම් ඔයාලා මුලින්ම email එකක් දීලා password එකක් දීලා මේකට sign up වෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ app එක use කරන්න. ඉතින් සමහර යාළුවෝ ඉන්නවා මේ විදියට login වෙන විදිය දන්නේ නැති අය. ඉතින් ඒ වගේ අයට තමයි මෙන්න මේ වීඩියෝ එක මම කරන්නේ. ඉතින් අද මම කියලා දෙන්නේ ඔයාලට login වෙන විදිය නිසා මම මෙතන login කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක් එනවා. මෙතනදී ඔයාලට දෙන්න තියෙන්නේ ඔයාලා Binance account එක හදලා තියෙන email එක. ඒ email එක මෙතනට දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ මෙන්න මෙතන පහළ දෙන කහ පාට බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකට එනවා. මෙතනදී ඔයාලා දෙන්න ඕන ඔයාලගේ password එක. ඒ කියන්නේ ඔයාගේ email එක Binance එකට දෙනකොට ඔයාලා password එකක් දුන්නනේ. අන්න ඒ password එක මෙතනට දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඔයාමද login වෙන්නේ කියලා බලන්න මේගොල්ලෝ security verification එකක් කරනවා. අන්න එතනදී ඒගොල්ලෝ අංකයක් එවනවා ඔයාලගේ email address එකට. අන්න email address එකට එන අංකය මෙතනට දෙන්න. ඊට පස්සේ ඔයාලා pass keys මෙතනට ඇතුළත් කරලා තියෙනවා නම් ඒ කියන්නේ ඔයාලා fingerprint එකක් අන්න ඒ වගේ දෙයක් දීලා තියෙනවා නම් මේක lock කරන්න මේ app එක ඔයාලට පුළුවන් ඒ fingerprint එක මෙතනට දීලා ඉවර වෙලා ඉදිරියට යන්න. ඉතින් මෙතනදී security verification එකක් කරන්න හේතුව ඔයාමද මෙතනට login වෙන්නේ කියලා බලන්න. ඔන්න ඉතින් මගේ Binance account එකට මම login වුණා. ඉතින් ඔයාලත් මේ විදියට ස්ටෙප් ටික කරන් ආව නම් ඔයාලටත් පුළුවන් සාර්ථකව මේ Binance account එකට 2024ට අනුකූලව login වෙන්න. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. පහළ තියෙන subscribe button එක click කරලා තියාගන්න මගේ channel එකට අලුතෙන්ම join වෙන කෙනෙක් නම්. එහෙනම් තවත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔයාලට සුබ දවසක්. I wanna be the best in the game, invest in my name, check no restraints, I'm obsessed with the pain, I ingest, I retain, assess and I change, possessed by the thought I'll be free one day from society's restraints, money, clout and fame, a disease, a plague, we all love to hate, have to play the game, have to make a name, all our insecurities are on display. This is war with the enemy, think that